කේන්ති යන විවිධාවස්ථා තියෙනවා. දැන් ළමයි අපේ ශරීරය විසින් නිතරම කටයුතු කරන්නේ අපිව ආරක්ෂා කරගන්න. බොහෝ වෙලාවට උත්සාහ කරනවා අනතුරක් නොවි එයාගේ ජීවිතය ආරක්ෂා කරගන්න සහ එයාව විවිධ බාහිර බලපෑම් වලින් ආරක්ෂා කරගන්න. හරිද? එතකොට දැන් අපිට කවුරු හරි ගහන්න ආව කියලා හිතන්න එළවගෙන එන කවුරු හරි ගහන්න. ඒක මොකද කරන්නේ? බය නම් දුවනු. බය නැත්තම් අරුවට ගහන්න. හරි. දැන් සමහර වෙලාවට කවුරු හරි දැන් පාරේ යනවා. රෑ යනවා පන්තියරලා. පන්තියරලා යනකොට එක පාරටම ඉස්සරහට පයින්න කළු පාට ඇඳුමක් ඇඳගත්ත කොණ්ඩයක් දාගත්ත මෙහෙම දත් දෙකක් තියෙන එකෙක් පයින්න. මොකද කරන්නේ? දුවනවනේ. දැන් නිකමට හිතන්න ඔතන හුසෙයින් බෝල්ට් ඉඳලා ඕගොල්ලෝගේ පිටිපස්සෙන් එලවන් ආවොත් මිනිහා තාම දුවන්න පටන් ගත්ත තැන ඕගොල්ලෝ ගෙදරට දුවල ඉවරයි. ඇයි? වෙන දඩ නැති ශක්තියක් ඇඟට එනවා. හරි? මේ ශක්තිය එන්නේ කොහොමද? ළමයි අපි දැන් හිතන බය වුණානේ දැක්කනේ අරක හොල්මනක් කියලා හිතන්න. ඔය මිනිස්සය දැක්කාන් පස්සේ අපේ හයිපොතැලමස මගින් මොකද කරන්නේ? පණිවිඩයක් යවනවා. කොහෙටද? අපේ අධිවෘක්ක ග්‍රන්ථියට. අධිවෘක්ක ග්‍රන්ථිය කොහෙද? මෙන්න වකුගඩුව. වකුගඩුවට උඩින් තියෙන මොකද්ද? අධිවෘක්ක ග්‍රන්ථිය. හොඳේ මෙන්න අධිවෘක්ක ග්‍රන්ථිය. මේකට පණිවිඩයක් යවනවා. මෙන්න මෙහෙම එකෙක් දැක්කා වහාම ශ්‍රාවය කරන්න ඇඩ්‍රිනලීන් කියන හෝමෝන. මෙයාට හයිපොතලමස මගින් පණිවිඩේ යවුවාම මෙයා මොකද කරන්නේ? ඇඩ්‍රිනලීන් කියන හෝමෝනය ශ්‍රාවය කරනවා. හරි? ඇඩ්‍රිනලීන් හෝමෝනය මගින් මොකද කරන්නේ? ඇඩ්‍රිනලීන් හෝමෝනය මගින් රසායනික පණිවිඩයක් අරන් යනවා. කොහෙටද? අපේ පේශිවල. පේශිවල තියෙන ග්ලයිකෝජන් ටික ග්ලූකෝස් බවට පත් කරනවා. හරිද? ඊට පස්සේ අක්මාවට. අක්මාවේ තියෙන ග්ලයිකෝජන් ටික ග්ලූකෝස් බවට පත් කරනවා. ඊට පස්සේ හાર્ට් එකට හෘද ස්පන්දන වේගය වැඩි වෙනවා. ආශ්වාස ප්‍රාශ්වාස කිරීමේ වේගය වැඩි කරනවා. මේ ඔක්කොම වැඩි කරන්නේ මොකටද? අර දැකපු එකයි ඉන්නවනේ. අන්න උට බය වෙලා දුවන. දුවන්න ශක්තිය එපැයි. ඒකින්ද අක්මාවේ සහ පේශිවල තියෙන ග්ලයිකෝජන් ග්ලූකෝස් බවට පත් කරලා ශක්තිය දෙනවා. හරි? ඊට පස්සේ හાર્ට් රේට් එක වැඩි කරන්න එපැයි. හાર્ට් රේට් එක වැඩි කරන්නේ මොකටද? ඒයි ඩටක් ගාලා රුධිරය ටික දෙන්න එපැයි සෛල වලට. උෂ්ම ගන්න ඕනේ මේ වේගෙ. හાર્ට් රේට් එක වැඩි කරනවා. ඊළඟට ශ්වසන වේගය, ආශ්වාස ප්‍රාශ්වාස වේගය වැඩි කරන්නේ. ආශ්වාස ප්‍රාශ්වාස වේගය වැඩි කරන්නේ ඇයි? බාහිරින් අපි ඩටක් ගාලා ඔක්සිජන් නැතුළු කරගන්නවා. ඩටක් ගාලා ඔක්සිජන් නැතුළු කරගෙන සෛල වලට ඔක්සිජන් දෙන්න ඕනේ. පැහැදිලිද? ඔන්න ඔය විදිහට ඇඩ්‍රිනලින් හෝමෝනයේ ක්‍රියාකාරීත්වයටදී අපේ ශ්වසන වේගය වැඩි වෙනවා, හෘද ස්පන්දන වේගය වැඩි වෙනවා, ඊළඟට ග්ලූකෝස් සහ ග්ලූකෝස් රුධිරයට ඇතුළු වීමේ වේගය වැඩි වෙනවා. දැන් උදාහරණයක් විදිහට අපි ඉදමු. දැන් ගෙදර යනකොට නංගි හරි මල්ලි හරි සිරප්පු දෙක කඩලා. එතකොට එනවනේ හැංගීම් ධාරාවක්. එතකොට එනවනේ කේන්තිය. ඒ කේන්තිය ආවට පස්සේ ශ්‍රාවය වෙන හෝමෝනේ මොකද්ද? ඇඩ්‍රිනලින්. අර ඇඩ්‍රිනලින් හෝමෝනේ යටද මොකද වෙන්නේ? අරුවට බිම දාගෙන ගහන. වෙනදට වඩා ශක්තියක් එනවා අරුවට ගහන. තෝ කැඩුව නේද සෙරප්පු බූරුව? මූත් එක මොකක් කර තියාගන්නද? ගහන්න මිලා. එතකොට අපි මොකද කරන්න ඕනේ? මොකද කරන්න ඕනේ? ඒ හැංගීම ආපු ගම. හැංගීම ආපු ගම මොකද කරන්නේ? දැන් කේන් දිනවනේ. කේන් දිනනකොට මොකද? කොහොමද දැන් මගේ ඇඩ්‍රිනලින් ශ්‍රාවයේ වේගෙන එන්නේ? දැන් මෙයා මොකද කරන්නේ? අක්මාවේ තියෙන ග්ලයිකෝජන් ග්ලූකෝස් බවට පත් කරලා රුධිරයට දෙනවා. පේශිවල තියෙන ග්ලයිකෝජන් ග්ලූකෝස් බවට පත් කරලා පේශි වලට දෙනවා. මගේ හાર્ට් රේට් එක වැඩි වෙනවා. වෙනහළු වල වාතනය වීමේ වේගය වැඩි වෙනවා. හැබැයි මම ඒව එකක්වත් ගණන් ගන්න හොඳ නැහැ. මම මල්ලිට කියන්න ඕනේ ආයෙ කඩන්න එපා හොඳේ. ඊළඟට හැංගීම ඇති කරගන්න. පැහැදිලිද? ඒන් තියෙන හැම අවස්ථාවකදීම අපි කරන්න ඕනේ මොකද්ද? ඒක තමන් විසින්ම හිතලා ඒක කන්ට්‍රෝල් කරන්න. අර ඇඩ්‍රිනලින් වලට වැඩි කරන්න දෙනවද? නැහැ. හරි.
අනිත් එක ඔයගොල්ලෝ දන්නවද ඔය ඉස්සර කියනවනේ කේන්ති ගන්න එපා ඉක්මනටම වයසට යාවි. එහෙම කියනවනේ. ඇයි එහෙම කියන්නේ? ළමයි මේ ඇඩ්‍රිනලින් හෝමෝනයන් නිතර නිතර ශ්‍රාවය වෙනකොට සමහර අයගේ නිතරම මේක ශ්‍රාවය වෙනවා. ඇයි? සමහර අයවට නිතරම කේන්ති යනවා. ඒ අයගේ අවුරුදු 40 කෙනා 60ක පෙනුමක් කියන. 40 කෙනාට 60ට පෙනුමක් කරන මේ රසායනික ද්‍රව්‍යයනේ ශ්‍රාවය කරන්නේ. වයසට යෑමේ වේගය වැඩි. වයසට යෑමේ වේගය වැඩි වෙනවා. එහෙනම් නිතරම මේ කේන්තිය කියන එක ට අදාළව ප්‍රතික්‍රියා දක්වන්න බලපාන හෝමෝනේ ඇඩ්‍රිනලින්. එතකොට ඔටෝ අපට කේන්ති යනකොට කේන්ති ගියාට පස්සේ කරන එකක් තියෙනවනේ. දැන් කේන්ති යනවා හොඳටම. ගහන්න එන එක එනසයි සුසමාදයේකේ. දැන් මූඩ ගහන්න යනවද? නෑ කේන්තියෙන් දුවනවා. කේන්තියෙන් දුවන්නේ තේයි. ඇඩ්‍රිනලින් නිසා. එතකොට මම හිතන්නේ අපට මම අහගන්න මේ කියන එක. කේන්ති ගිහිල්ලා දැන් සමහර වෙලාවට රණ්ඩු වෙනවනේ කට්ටිය. සංගීතයක් බලන්න ගිහිල්ලා හරි මොකක් හරි කියලා රණ්ඩු වෙනවා. මොකද කරන්නේ? කොහේ හරි තියෙන පීයක් අරන් ඇවිල්ලා අර උට ඇනගෙන ඇනගෙන යනවා. පස්සේ කල්පනා මං ඇන්නද? පස්සේ කල්පනා කරන්නේ ඉරේ ඉන්න උඩ කල්පනා කරන්නේ. මං උට ඇන්න අරු මැරිලා. ජීවිතාන්තය දක්වා ඉරේ. හැබැයි ඔය ඇඩ්‍රිනලින් හෝමෝනේ ක්‍රියාකාරීත්වයට සිද්ධ වෙන එක අපි පාලනය කරගත්තා නම් අපේ හිතින් අපට හැකියාව තියෙනව නේද? අර මුළු ජීවිත කාලෙම විඳවන එක වළක්වන්න. එයා වෛරක්කාරයේ පාරේ යනවා. ඔබට මං දෙන්නම් කිය කීටපු එකේ පාරේ යනවා. ඔබ යනවනේ. මට දැන් තියෙනවා පීය ඉනේ. මම ඔබට අයින් නෑ. මගේ ඇඩ්‍රිනලින් ශ්‍රාවය වෙනවා. ඒතකොට මං වයසට යනවා. ඒක නිසා මං ඔබට අයින් නෑ. මම මට ආදරේ. මං ආසයි ලස්සනට ඉන්න. ඒක නිසා ඔබ පොයි පාඩුවේ ඵලයක්. ඒතකොට මොකද වෙන්නේ? හිරේ යන්නේත් නෑ. අරුගේ ජීවිතෙත් බේරෙනවා. තමන්ගේ රූපෙත් ආරක්ෂා වෙනවා. පැහැදිලිද? මේ අහගන්න බොහෝ මිනිමි මරුම් වලට හේතුව වෙන්නේ. බොහෝ මිනිමි ෂණික කේන්තිය කියලා කියන්නේ. ෂණික කේන්තිය නිසා ඇතිවන බොහෝ මිනිමි මරුම් වලට හේතු වෙන්නේ ඔන්න ඔය ඇඩ්‍රිනලින් කියන හෝමෝන. දැන් ඔය හිරේ ඉන්න අනන්ත මිනිස්සුන්ට හිතනවා ඇති අපරාධේ මම මෙයාව මැරුවි. ඇයි? කේන්තිය. එහෙනම් කේන්තිය පාලනය කරගන්න අපිට කරන්න තියෙන්නේ මොකද්ද? දැන් මම මට කේන්ති යන්න හදන්නේ දැන්. මේක මම කරන එකක් නෙමෙයි. මේක කරන්නේ කවුද? ඊට මට කේන්ති ගියාට පස්සේ කරණේව කරන්නේ කවුද? ඇඩ්‍රිනලින් හෝමෝනේ. එහෙනම් එයා ශ්‍රාවය වෙන එක මම උපරිමෙන් වළක්ව ගන්න ඕනේ. වළක්ව ගන්න නම් මම මොකද කරන්න ඕනේ? මගේ කේන්තිය පාලනය කරගන්න ඕනේ කියලා ඒ වෙලාවට හිතා. එහෙම හිතුවොත් අපිට කේන්තිය පාලනය කරගන්න පුළුවන්. මම කිව්වනේ අපේ ඇතුලේ සතෙක් ඉන්නවා කියලා. මොකද මේ සතා? දැන් බැලූ බැල්මට මෙතන ඉන්න ළමයි ගත්තොත් බොහොම හොඳට කොණ්ඩේ පීරලා දත් මැදලා මූණකට හොදලා පිළිවෙලකට ඇවිල්ලා ඉන්නවනේ නේ. හැබැයි නිකමට හිතන්න ඕගොල්ලොන්ට කවුරු හරි යාළුවෙක් එක්ක රණ්ඩු වෙන වෙලාවක ස්වරූපේ අල්ලපු ගෙදර ගෑනු මිනිස්සෙක් එක්ක රණ්ඩු වෙනකොට තියෙන ස්වරූපේ දැන් නිකන් ඉන්නකොට කුණුහරුපයක්ක් කියනවද? නෑනේ. නිකන් ඉන්නකොට කුණුහරුපයක්ක් කියන්නේ නැහැ පන්ති ඉන්නකොට. ආට හරි හේවි කියලා බයට. රණ්ඩු වෙනකොට මොකද වෙන්නේ? රණ්ඩු වෙනකොට මොකද වෙන්නේ? දැන් ඉතින් පාරේ කවුරු හරි රණ්ඩු වෙනව දෙන්නේ. ගැහණු දෙන්නේ රණ්ඩු. බොහොම ලැජ්ජාවෙන් යන්නේ වෙන දෙනකොට පාරේ. දැන් රණ්ඩු වෙනකොට හිතන්න. අර ලැජ්ජාව මොකක් කන්නේ? ලැජ්ජාව නැති කරේ කවුද? ඇඩ්‍රිනලින්. හදිසිදු මේක කාටවත් නැ කාට හරි නැහැ මේ හෝමෝන. හොඳයි. ආ. ඒ හෝමෝනේ කාට හරි නැහැ. හොඳයි. නැති එක හොඳ නැහැ. දැන් උදාහරණයක් විදියට වාහනයක් එනවා අන්නාරේ ඇඟට කපාගෙන එනවා. දැන් අපි හිතන ඔන්න වාහනේ එනවා අපි අයින් වුණොත් බේරෙන්න පුළුවන් මං දුවන්න ඕනේ අද්දරට කියලා හිතනකොටම හැපෙනවා. හිත හිත ඉන්න පුළුවන්ද ඔක? ඔටෝ වෙන්න ඕන වැඩක් ඒක. එතකොට මේ හයියෙන් දුවන්න හේතු වෙන්නේ මොකද්ද? ඇඩ්‍රිනලින් හෝමෝනේ ශනිකව ශ්‍රාවය වීම. ඒක සමහර අවස්ථාවලදී ඒකේ ශ්‍රාවය වීම හොඳයි.
හැබැයි සමහර අවස්ථාවලදී ඇඩ්‍රිනලින් නිසා වීම හොඳ නැහැ. එතකොට බොහෝම විනීතව ඉන්න කෙනෙක් යක්ෂයෙක් බවට පත් කරන්න හේතු වෙන්නත් පුළුවන්. යක්ෂයෙක් බවට පත් කරන්න හේතු වෙන්න පුළුවන් හෝමෝනයක් තමයි මොකද්ද? ඇඩ්‍රිනලින් කියන්නේ. මම ඒක කියුවේ ඇඟේ ඉන්න සතා උද්දීපනය කරලා ගන්නවා ඒ රසායනිකේ බලපෑම. අපි හැමෝම තුලේ සතා ඉන්නවද? ඔව්. අඩු වැඩි වශයෙන් ඒ සතා ක්‍රියාත්මක වෙන ප්‍රමාණය එකිනෙකට වෙනස් වෙනවා. හැබැයි අපිට ඒ සතා පාලනය කරගන්න පුළුවන්ද? පුළුවන්. ඒක පාලනය කරගන්න ප්‍රධාන වෙන්නේ කවුද? හිත. හිත අනුව නිතරම කල්පනා කරන්න මට කේන්ති යන්න හදන්නේ. මං කේන්ති ගිහිල්ලා ඊළඟට කරන ගන්න පියවර අනුව මගේ ජීවිතේ සම්පූර්ණයෙන්ම වෙනස් වෙන්න පුළුවන් කියලා හිතන්න. මම මේක පාලනය කරගන්නවා. මම මේක පාලනය කරගත්තොත් මම මෙයාට බනින්නේ නැහැ. මම මෙයාට ගහන්නේ නැහැ. මං එයාට බැන්නොත්, කේන්තිය නිසා බැන්නොත් එයා මාත් එක්ක අමනාප වෙයි. මම කේන්තිය පාලනය කරගෙන එයාට නොබැන හිටියොත් එයා මාත් එක්ක හැමදාමත් සතුටින් ඉඳී. මට කේන්ති ගිහිල්ලා අරයට ගැහුවොත් එයා මාත් එක්ක අමනාප වෙයි. එයා මට ගහවි. එක්කම එයා මට බනීවි. එයාට මම නොගා හිටියොත් එයා මට ගහන්නෙත් නැහැ, බයින්නෙත් නැහැ. එයා මාත් එක්ක හැමදාම සතුටින් ඉඳී. ඒකෙින්ද මතක තියාගන්න අපේ හිත මගින් සියල්ල පාලනය කිරීමේ හැකියාව තියෙනවා. ඒක පාලනය කරන්න කාටවත් පුළුවන්ද? බෑ.